හලෝ ආදරණීය යාළුවනේ, අදත් ඔන්න මම මගේ වීඩියෝ එක ගේන්න ලෑස්ති. අද තියෙනවා සුදු බත් වලට පරිප්පු වෑංජනයක් තියෙනවා. ඊළඟට ඊයේ මං හදලා ඉතුරු වුණ අර දෙල් කෑල්ලෙන් මං අද දෙල් මැල්ලුමක් හැදුවා. ඊළඟට තියෙනවා කොළ පාට ලස්සන බෝංචි මං ආසම එළවලුව. ඊළඟට සැමන් තෙල් දාලා ඊළඟට තියෙනවා තනිවට එග් එකක්. බලමු එක බෙදා ගන්න. අද මට කෙහෙල් කොළයකුත් හම්බුණා. නාඩු වහලේ බත් බෙදුවා. ඊළඟට පරිප්පු. ඊළඟට කොස් මැල්ලුම්. දෙල් මැල්ලුම්. දෙල් මැල්ලුම්. ඊයේ දෙල් ටිකක් මං කිරට හැදුවානේ. ඒකේ ඉතුරු මැල්ලුම් ටික. ඊළඟට සැමන් තෙල් දාලා තියෙනවා. ඒකත් ඊයේ තෙල් දාපු එකක්. ඊයේ රෑට කන්න. ඒක මම ඉතුරු ටික අද ගත්තා. ඊළඟට තියෙන්නේ බොංචි. බොංචි තෙම්පරාදු කරලා තියෙනවා. මං ආසම බොංචි. මං හරිම ආසයි බොංචි කන්න. ඔන්න බොංචි එක. ඊට පස්සේ තනිවට විතර බුල්සයි එකක් දාලා තියෙනවා. කොහොමද? හොඳයිනේ, ලස්සනයිනේ. ඇත්තටම කෑම වල රස වලට ඉස්සෙල්ලම එන්න ඕනේ ඒකේ පෙනුමනේ. ඉතින් මම නම් හරියට පෙනුම ගැන උනන්දුයි, කලර් එක, කලර්ස් ගැන. හොඳයි නේද යාළුවනේ? එහෙනම් බැලුවට thank you.